ඉතින් ආයුබෝවන්. ඉතින් කට්ටිය කොහොමද? ඉතින් අසුබ නවසරක් එන්න ඕනේ. ඉතින් 2026 ඉතින් අලුත් වැඩ ගොඩාක් තියෙනවා ඉස්සරහට. ඉතින් අපි ව්ලොග් කරනවානේ. ඉතින් මගේ අලුත් චැනල් එක නෙමෙයි මේක. අලුත් චැනල් එක කිව්වට මේක පරණ එක හරිද? අවුරුදු 2ක් විතර වෙනවා මේ චැනල් එකට කොහොම හරි. මං කලින් SL Gamer කියලා YouTube channel එකක් කරා හරිද? ඒක සබ්ස්ක්‍රයිබර්ස් අපෙන් 50ක් ගැහුවා. එච්චරයි. ඊට පස්සේ දැන් මේ අලුත් එක ගහලා ඒක පහක් විතර සබ්ස්ක්‍රයිබර්ස් ගැහුවා. ඊට පස්සේ දැන් ආයෙ ව්ලොග් කරනවා. ඉතින් අපි අද කිරි උතුරන්න ඕනේ. අපි රෑ 12ට ඉතුරු වෙන්නේ. අපි කතෝලික හින්දා අපි එහෙම ඉතුරන්නේ නෑ කිරි. මට දැන් හොයාගන්න බැරි වුණා මුට්ටියකුත් ගෙනල්ලා නෑ. මුට්ටියක් කොහොම හරි කඩෙන් ගෙනාවාද? මං ගිහිල්ලා ගෙනාවා. දැන් අපි ගිහිල්ලා මං දැන් පොල් ගෙඩියක් හොයන්න යන්න ඕනේ. මේ පොලුත් නෑ ගෙදර. අපි කොහොම හරි කිරි උතුරමු. කමක් නෑ දැන් වෙලාව 12 මාට් විතර ඇති. කමක් නෑ. අපි උතුරමු. එහෙනම් අපි උතුරන්න මං කැලෑවට ගිහිල්ලා පොල් ගෙඩියක් හොයන්න යනවා. අපි බලමු එතෙන්දි බලමු. එහෙනම් ඇතුලේ සෙට් වෙමු. හරි යාළුවනේ අපි කැලෑවට ඇවිල්ලා තියෙන්නේ. මේක කැමරාව මගේ සෙල්ෆි කැමරා එක. ආයෙ දාන්න බෑ මේ කැමරා එක නැත්තම් මාව පෙන්වන්න විදියක් නෑ. හරි. දැන් මේ වන්නේත් අතේ ගැරඩියෙක්ද කොහෙද හිටියා බං මේ කැලෑවට බැස්ස ගමන් හිටියා බං. නෝ හොයාගන්න. ආයෙ බලමු. පොල් ගෙඩියක් නැති වෙන්න විදියක් නෑ මේ වෙද්දි. නෑ පොල් ගෙඩියක්. පොල් ගෙඩියක් හොයන්න තමයි බොල්ල තියෙන්නේ. පට්ටම සීන් එක බං. පොල් ගෙඩියක්. මට පොල් ගෙඩියක් දෙන්න. අනේ අයියේ ආ කනවා. අම්බෝ දිමියත් කනවා. පා වෙලා තියෙන්නේ. හරි ඉතින් මං පොල් ගෙඩියක් හොයාගෙන ඉන්නම්කෝ. දැන් මට මේ වත්තේ හොයන්න බෑ. මං පොල් ගෙඩියක් ගත්ත පස්සේ ආයෙ වීඩියෝ එක ඔන් කරන්න. ඒක හින්දා ඔයගොල්ලන් මෙතන ඉන්න. යන්න එපා කොහෙවත්. ඉතින් මං කැලෑවේ ඉන්නේ යාළුවනේ. මේ රෙකෝඩ් සද්ද එන්නේ නෑ ෆෝන් එක හරියට. ඉතින් බං හොයන්න ඕනේ දැන් බං. පා වෙනවනේ. පොල් ගෙඩිය රුපියල් 200ක් බං ගන්න බෑ වැඩේ. රුපියල් 200ට පොල් මොකටද බං රුපියල් 200ට පොල් ගන්න. හරි බලමු ඉතින් ඒත් දන්නේ නෑ. මේ වටේ නම් තියෙන්න ඕනේ හැබැයි. මේ වත්තේ උඩ කොටස. දැකලා තියෙන වත්තේ උඩ කොටස. අඩෝ. අඩෝ නෑ කියහන්කෝ බං. බලහන් අයියෝ. ඉතින් යාළුවනේ පොල් ගෙඩියක් හොයන්න ගියා මචං. පොල් ගෙඩි නෑ බං මේ. ඔක්කොම හිඳිලා බං. පොල් ගෙඩියක් හොයන්න ගිහිල්ලා මේ මගුලක් වුණා. හරිද? දැන් මේ ගෙදර පොල් තියෙනවා හරිද? ගෙදර එක පොල් ගෙඩියක් මං හිතන්නේ තිබ්බා. හරි දැන් ඒක බිඳලා දැන් අපි කරමු. දැන් අම්මා හා කිව්වා හරි අපි ඒක බිඳිමුකෝ. ඒක බිඳලා සෙට් වෙමු. ඉතින් බං මේකේ පොල් මුඩු අයින් කරන්න ඕනේ මං හිතන්නේ මේ. ඉතින් අම්මට කියලා දැන් කරගන්න දැන් අපි බල්ලා නාවන්නත් ඕනේ බං. මේ දන්නේ මේක මෙතනින් තියලා අපි මං බල්ලා නාවලා එන්නම්කෝ බං. වතුර ටිකක් දාන්න තියෙන උඹ නාවලා අපි මේක හදමු. හරි එහෙනම් ඉන්න පොඩ්ඩක්. කැපෙන්නේ නෑ ඈ? හරි. වතුර ටික දාන්න. හරි රයිට්. හරි යාළුවනේ ඉතින් මේ පොල් ගෙඩිය කඩාගත්ත අම්මට කියලා මේ දැන් ඒක බ්ලෙන්ඩර් කරලා මේ ටිකක් අර කිරි ගානට අද පොල් වතුර තියෙන්නේ යාළුවනේ. මාර රහයි මං මාර ආසයි පොල් වතුර බොන්න. හරි. ඒ ඉතින් කියන්න දෙයක් නෑ බං, පට්ට රහයි පොල් වතුර කියන්නේ ඉතින් මං ආසම දෙයක්. හරි. අපි මේ දැන් කපලා මේ බ්ලෙන්ඩර් කරන් තියෙන්නේ අම්මට. මං ඒ ටික අරන් ගන්නම්. ඒ යාළුවනේ ඉතින් ඔයාලට පේනවා ඇති මං ගෙනාවා මේ බෝඩ් ටිකකුයි මේ ආ ටිකකුයි දැන් මේ කවුල ගන්න තියෙන්නේ. අපි මේක හදලා බලමු ඇවිලෙයිද කියලා. ඇවිලුනොත් හොඳයි. හරි යාළුවනේ ඉතින් මට පොඩ්ඩක් වීඩියෝ දාන්න පළක් වුණා. මේකට කට්ටියක් ඇවිල්ලා. පත්තු කරන්න ඕනේ. මොනවද පත්තු වෙයිද දන්නේ නෑ. බලමුකෝ යාළුවනේ, මං ව්ලොග් එක දාන්න කියන්නේ හෙට මං වෙල්ඩ යනවා. ඒකත් එක්ක එඩිට් කරලා තමයි දාන්නේ. මං බැලුවා දැන් කැප් කට් එකේ මචං දාන්න පොඩ්ඩ අමාරුයි. කැප් කට් එකේ ලෝඩ් වෙන වැඩි. බලමු මොකක් හරි කරන්න පුළුවන්. මං කොහොම හරි වීඩියෝ එක දානවා YouTube එකේ. එන්න මේ හදලා තාප්ප එක යාළුවනේ. මෙතන ගිනි ඇවිල්ලා තියෙන්නේ. මේ විදිහට කට් තනියම වීඩියෝ එක පත්තියන් පත්තු නෑ කියන්නේ. මූඩ් වැඩක් කළා වගේ. බලමුකෝ. වැඩේ නම් හරි වගේ යාළුවනේ. හැබැයි දුම ගෙදර ඉවරයි යකෝ. අයියෝ. මේ වන්ද අම්මා කිව්වා ගෙදර ඇතුළ කරන්නත් එපා කියලා. අනේ වන්ද කාණෑ බලමු. වැඩේ ඉවර? අනිත් පැත්තට දාන්න. වතුර නෑ නේ. ඔව් වතුර එන්න ඕනේ බං. වතුර එන්න ඕනේ ගොඩක්. ආ ඉතුරු ආ. ඒ ප්‍රාර්ථනාවක් හිතා ගන්න ළමයි. තව ටිකක් දැම්ම අනිත් පැත්ත. ඉතින් හරි යාළුවනේ, ඉතින් කොහොම හරි මේ දවසත් ගෙවුණා හරිද? මං ඉතින් කිරි ඉතිරෙව්වා. ඉතින් ඔය ඔක්කොම කරා හරිද? ගෙදර දුම පිරුණා ගෙදරින්. ඉතින් ඒකින්ද මං එළියට දාලා කරා හරිද? දැන් මං හෙට දැන් මේ රෑ 12ට විතර ඇති මං මේ වීඩියෝ එක කරද්දි හරිද? මට දැන් එඩිට් කරන් තව වීඩියෝ කෑල්ලක් ගන්න වෙනවා. නැත්තම් වීඩියෝ එකේ කිසි තේරුමක් නැති හින්දා. මං හෙට යනවා වෙල්ට හරිද? ඒක මං කැමරාවත් අරන් ගිහිල්ලා, කැමරා කියන්නේ මගේ ෆෝන් එකෙන් අරන් ගිහිල්ලා ඒකත් රෙකෝඩ් කරලා ඒකත් එඩිට් එකට දාලා හදන්න ඉන්නේ. නැත්තම් කිසි වැඩක් නෑ වගේ හිතෙනවා මට. ඉස්සරහට කොහොමද චැලෙන්ජ් වීඩියෝ මං කරන්න ඉන්නේ. ඉතින් අපි බලමු. දැන් රෑ 12ට ඉස්සර මම නිදිමතයි මාර විදියට. දැන් මං නිදියන්නත් යන්න ඕනේ, අම්මත් බනිනවා නිදියන්න කියලා. එහෙනම් මං නිදියන්න යනවා. එහෙනම් good night. අපි හෙට සෙට් වෙමු. බයි. අපේ තනියම කොහොමත් යන්න බෑ වෙලට නරක මිනිහ කියන්නේ හරියන්නේ නෑ කොහොමත් යන්න වෙන්නේ නෑ හරිද? මේ වීඩියෝ කිසි තේරුමක් නැති වෙයි. කමක් නෑ. ගණන් ගන්න එපා ඉතින් කට්ටිය. මේ මං කොහොමත් ඉස්සරහට මොන හරි චැලෙන්ජ් හරි මොන හරි හොඳ වීඩියෝ ටිකක් දානවා අනිවාර්යෙන්. ඉතින් කැලෑවක ඉන්නේ පේන ඇති යාළුවනේ. අපේ පැත්තේ ඉතින් ඔය කඳු එහෙම මුකුත් නෑ. ඒකින්ද අවුලක් නෑ, අපිට පරිසරය තියෙනවා, අපිට වෙලක් තියෙනවා. ඒ ටික තමා ලොකුවට දේවල් නෑ, කඳු නෑ, ඒවා මුකුත් නෑ. හැබැයි අපි ආතල් එකේ ඉන්න ඉතින් මේ මට යාළුවොත්, ඒ කියන්නේ අපේ ගම් පැත්තේ වැඩිය යාළුවෝ නෑ. අපි ඉන්නේ නිල්පනගොඩ. මේ හරිය නම් කවුරුත් එහෙම මට යාළුවෝ නෑ. අපේ එහා පැත්තේ ගෙදර පොඩි එකා ඉන්න ඌත් එක්ක නෑ යාළුවෝ. ඌ විතරයි ඉන්නේ. මගේම කියලා අක්කා කෙනෙක් ඉන්නවා එච්චරයි. ඒ දෙන්න විතරයි මට යාළුවෝ විදිහට ඉන්නේ. ඉතින් අවුලක් නෑ කට්ටිය, පොඩ්ඩක් ඉන්න. ඉතින් මං වීඩියෝ එක එන්ඩ් කරන්න හැදුවේ යාළුවනේ. දැන් කැලේ ගියාවත් කියලා ටයිටල් එක හදන්න වෙනවා. මං වෙලට ගියා කියලා ටයිටල් එක හදන්න හිටියේ. ඒක හරියන්නෙත් නෑ. කාත් නෑ යාළුවනේ, ගණන් ගන්න එපා මේ වීඩියෝ එක ගැන. ව්ලොග් එක කොහොමත් අවුලක් නෑ. ඒකින්ද දැන් ඉන්නේ ඉතින් මේ ෆෝන් එකේ වීඩියෝ ක්වොලිටි නෑ නේ. කලින් එකේ නම් M02 එක. ඒක පොඩ්ඩක් ක්වොලිටි. මේක මගේ ෆෝන් එකකින් නම් මගේ ෆෝන් එකෙන් මේ රෙකෝඩ් කරන්නේ. මගේ ෆෝන් එකේ කොහොමත් ක්වොලිටි නෑ අඩුයි. ඉතින් මම වීඩියෝ එක එන්ඩ් කරන්න හදන්නේ යාළුවනේ.. කමක් නෑ නේ. හරි ඉස්සරහට මං අනිවාර්යෙන් චැලෙන්ජ් වීඩියෝ ගේනවා. ඉතින් කට්ටියට thank you ඉතින් මෙච්චර වෙලා මගේ වීඩියෝ එක බැලුවා නම්. එහෙනම් අපි තව ව්ලොග් එකකින් සෙට් වෙමු. එතකන් බයි. ඕ ඉවර නෑ. ඉවර නෑ. තියෙන ඇති යාළුවනේ. ඔයාලට පෙන්නන්නද මං? යාළුවනේ. තියෙනවනේ කැලෑව. ඉස්සරහට වීඩියෝ ගොඩක් ගත්ත හැකි මෙතන. තියෙනවනේ කැලෑව. අපිට ඉස්සරහට වීඩියෝ ගොඩක් ගත්ත හැකි මේ කැලෑවේ ඉඳන්. හොල්මන් වීඩියෝයි ගොඩක් දේවල් ගත්ත හැකි. ඔයාලට පෙන්වන්න යාළුවනේ මෙතන වලක් තියෙනවා, තඩි වලක් හරි. දැක්කනේ. ඔයාලා හිතන්නේ කමෙන්ට් එකක් දාගෙන යන්න මං නම් දන්නේ නෑ වල මුක්කු වේවි කියලා. දන්න අය ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න. හරි එහෙනම් අපි වීඩියෝ එක එන්ඩ් කරමු. ඕන එක තමයි පෙන්වන්න ඕනේ. මං ඉස්සරහට කොහොමත් මේ පොට් එක ගන්නවා. මේ පොට් එක ඉතිරි ආයේ ආයි ඉතින් හොල්මන් වීඩියෝ ඕන එක ගත්ත හැකි. මෙතන ගහක් උඩ වුණත් හිටිය හැකි යාළුවෝ. අපි ඉස්සරහට වීඩියෝ කරමු. එහෙනම් කට්ටියට බායි. අපි අනිවාර්යෙන් මං සුපිරි ව්ලොග් එකක් ගේනවා අනිවාර්යෙන්. එහෙනම් බායි. පස්සේ සෙට් වෙමු. ළඟදින් වීඩියෝ එකක් ගේනවා. එහෙනම් කට්ටියට බායි..